ඔන්න එකෝමතික කාලෙක එක්තරා ගමක සුනිල් එයාගේ බිරිඳයි එයාගේ අම්මයිත් එක්ක ජීවත් වුණා. සුනිල්ගේ ජීවනෝපාය වුණේ සිල්ලර කඩයක් කරමින් ජීවත් වීම. ඉතින් එක දවසක් මේ ගමට ලොකු ඇස්සක් වහින්න පටන් ගත්තා. දුවේ මට බඩගිනි. මට ටිකක් කෑම දෙන්න. මං අද උදේ ඉඳන් මුකුත්ම කෑවේ නෑ. අද කන්න මුකුත්ම ගෙදර නෑ අම්මේ. කෑම ටිකයි තියෙන්නේ. ඒක මං එයාට විතරයි තියලා තියෙන්නේ. අදට විතරක් කෑවේ නෑ කියලා ඔයාට මුකුත් වෙන්නේ නෑනේ. හැම වෙලාවෙම කන්න දෙන්න මේක හෝටලයක් නෙවෙයිනේ. ඉතින් ඒ විදිහට ගොඩාක් සැරෙන් මාලා සුනිල්ගේ අම්මට කතා කරනවා. ඒකට සුනිල්ගේ අම්මා මොකොත්ම කියන්නේ නැහැ. ඉතින් ඊළඟ දවසේ උදේ සුනිල්ගේ අම්මට ගොඩාක් බඩගිනි දැනෙනවා. දුවේ මට කන්න කෑම ටිකක් දෙන්න. මට හරිම බඩගිනි. අම්මේ ඇයි මේ හැම වෙලෙම කෑම ඉල්ලෙල්ල කරදර කරන්නේ මට? කෑම ඔක්කොම ඉවර වුණා. මෙයත් එක්ක පුදුම කරදරයක් නේ තියෙන්නේ. ඉක්මනට මෙයව මේ ගෙදරින් එළියට දාන්න ඕන. එයාම යන එකක් නෑ. අපි තමා මොනවා හරි කරලා එයාව යවන්න ඕන. ඉතින් එදා හවස මාලා සුනිල්ගේ අම්මව එළියට යවන්න සැලසුමක් හදනවා. මහත්තයා ඊට පස්සේ මේ ගෙදරින් මට කිසිම අයිතියක් නෑ. මම මේ ගෙදර ඉන්නේ නැහැ. මම මගේ අම්මා ගෙදරට යනවා. මාලා ඇයි මෙහෙම කතා කරන්නේ? ඔයාගේ අම්මා හැම වෙලාවෙම කෑම ඉල්ලනවා. මං එයාට කෑම ඉවරයි කියලා කිව්වත් ඒත් එයා අහන්නේ නැතුව කරදර කරනවා. මට බනිනවා. අම්මේ මොනවද මේ වෙන්නේ? ඇයි අම්මා මාලට කරදර කරන්නේ? ඇයි එයාට බනින්නේ? පුතේ ඔයා මොනවද මේ කියන්නේ? මං එහෙම කිසිම දෙයක් කළේ නැහැ. මේ හැමදේම බොරු. මං මාලාට එහෙම කිසිම දෙයක් කිව්වේ නැහැ. මාලා කියන්නේ බොරු. බලන්න මහත්තයා දැන් ඔයාගේ අම්මා මට බොරුකාරියක් කියලා කියනවා. හරි දැන් ඌක අතහැරලා දාන්නකෝ. ඔයාලා දින කට කහගෙන ඉන්න. කරුණාකරලා මට කරදර කරන්න එපා. මං දැන් යනවා. මට ගොඩක් වැඩ තියෙනවා. ඉතින් ඒ විදිහට කියලා සුනිල් එයාගේ කඩේට යන්න පිටත් වෙනවා. මෙයාව මේ ගෙදරින් එළවන එක ලේසි වැඩක් නෙවෙයි. මං දැන් මොනවද කරන්නේ? අපේ මහත්තයාට කියලා මොනවා හරි කරන්න ඕන. අපි මොනවා හරි කියලා තරහ ගස්සන්න ඕන. එතකොට තමයි එයා වැරද්දක් කරන්නේ. එතකොට මහත්තයාට කියලා මෙයාව එළියට දාන්න පුළුවන් වෙයි. අම්මා හැම වෙලෙම කණ එකමයි වැඩේ. ඔයාට කිසිම වැඩක් කරන්න බෑ. නිකන් ඉඳගෙන කකා ඉඳලා හරියන්නේ නැහැ. ගෙදර කිසිම වැඩක් උදව්වක්වත් කරන්නේ නැහැ. මම විතරයි දවස පුරාම මහන්සි වෙලා වැඩ කරන්නේ. දුවේ ඔයාට මොනවද වුනේ? ඇයි මෙහෙම කතා කරන්නේ? ඉතින් ඒ දෙන්න ඒ විදිහට කතා කරන එක ඇහිලා සුනිල් එයාගේ කාමරෙන් එළියට එනවා. අම්මේ මොකටද මට ගැහුවේ? මං ඔයාට හැම වැඩක්ම කරලා දෙනවනේ. ඒත් ඔයා කිසිම වැඩක් නොකර අද මාත් එක්ක රණ්ඩු කරනවා. මොකටද මාත් එක්ක රණ්ඩු කරන්නේ? දුවේ මං ඔයා එක්ක රණ්ඩු කළේ නෑනේ. මොනවද ඔයාට වෙලා තියෙන්නේ? මොකටද මේ විදිහට හැසිරෙන්නේ? මෙතන මොනවද වෙන්නේ? ඇයි දෙන්නම මේ විදිහට රණ්ඩු කරන්නේ? මට ටික වෙලාවක්වත් නිදහසේ ඉන්න නැහැ. බලන්න ඔයාගේ අම්මා හැම දෙයකටම මාත් එක්ක රණ්ඩු කරන්න පටන් අරන්. අම්මා මොකටද මාලා එක්ක රණ්ඩුවට යන්නේ? මේ විදිහට බොරුවට රණ්ඩු වෙන්නේ මොකටද අම්මේ? එයා පාඩුවේ එයාගේ වැඩපැළ කරගෙන ඉන්නවා. එයාට මොකටද බනින්නේ? පුතේ මං ඒ විදිහේ දෙයක් කළේ නෑ පුතේ. මාලා දුව කියන හැමදේම බොරු. මං එයා එක්ක රණ්ඩු කළේ නෑ. එයා තමයි මාත් එක්ක රණ්ඩු කරන්නේ. එයා කියන්නේ බොරු. දැක්කද? ඔයාගේ අම්මා මම බොරු කියනවා කියලාත් කියනවා මේ පාර. නවත්තන්න අම්මේ. ඊට පස්සේ මුකුත්ම කතා කරන්න එපා. ඔයා නිසා මට කිසිම නිදහසක් නැහැ. ඊට පස්සේ මේ ගෙදර ඉන්න එපා. ඔයා වෙන කොහෙට හරි යන්න. දැන්ම මේ ගෙදරින් එළියට යන්න. මට නම් තවත් ඉවසන්න බෑ. පුතේ මගෙන් වැරද්දක් වුණා නම් සමා වෙන්න. ඒත් මාව මේ ගෙදරින් එළියට යන්න කියන්න එපා. මං කොහේ කියලා යන්නද? මේ වැස්සේ. ඔයාලා දෙන්න හැර මට මේ ලෝකෙ වෙන කවුද ඉන්නේ? ඒ නිසා මට නතර වෙන්න විතරක් තැනක් දෙන්න. ඇති අම්මේ මේ ගෙදර මගේ. මෙතන වෙන්න ඕන මං කියන දේ විතරයි. මට ආයි කියන්න බෑ. තවත් වර මේ ගෙදර ඉන්න බෑ. දැන් එළියට යන්න. ඉතින් ඊට පස්සේ සුනිල්ගේ අම්මා එයාලගේ ගෙදරින් එළියට ගියා. මේ ගෙදර මායි මගේ මහත්තයයි මහන්සි වෙලා හදාගත්තේ. දැන් මගේ පුතා එයාගේ බිරිඳත් එක්ක එකතු වෙලා මාව එළියට යන්න කිව්වා. මගේ ඉරණම මෙච්චර නරක් වෙයි කියලා මං හිතලවත් බැලුවේ නෑ.
ඉතින් ඔහොම ඇවිදගෙන ගිහින් සුනිල්ගේ අම්මා ගහක් යට ඉඳගත්තා. එයා දැන් ගොඩාක් වැස්සට තෙමිලා සීතලේ වෙවුලනවා. දෙවියනේ මට මේ මොනවද වුනේ? මං ජීවිත කාලේ පුරාවටම මගේ පුතා වෙනුවෙන් මහන්සි වුණා. අද එයාම මාව ගෙදරින් එළියට ඇදලා දැම්මා. දැන් මං පණ පිටින් ඉඳලා මොනවා කරන්නද? ඉතින් එතකොට ඒ ගමේ ගෑනු කෙනෙක් ඒ පැත්තෙන් ආවා. ඇයි ආච්චි මොනවද උනේ? ඇයි මේ වැස්සේ මෙතන ඉඳගෙන ඉන්නේ? දුවේ මට ගොඩක් සීතලයි. ඒ නිසා මට පොරව ගන්න රෙදි කෑල්ලක් ගෙනත් දෙන්න පුළුවන්ද? ඔයා වගේ අයට වෙන වැඩක් නැහැ. බොරුවට පාරේ රස්තිය අඩු වෙනවා. මෙහි කවුරුත් ඔයාට උදව් කරන්නේ නැහැ. ඔයා ගිහින් වෙන කොහේ හරි හිඟමන්න අය දින්න. ඔයාලා නිසා අපිටත් ලැජ්ජයි. ඉතින් එහෙම කියලා ඒ ගෑනු කෙනා එතනින් යනවා. ඉතින් ඒකට සුනිල්ගේ අම්මා ගොඩාක් දුක් වෙනවා. එයාට දැන් ඒ සීතල දරා ගන්න බෑ. ඒ නිසා එයා සීතලෙන් වෙවුලනවා. ඉතින් එදා රෑ එළි වෙනකම්ම සුනිල්ගේ අම්මා සීතලත් එක්ක කාලය ගත කරනවා. ඊළඟ දවසේ උදේ වෙනකොට සුනිල්ගේ අම්මගේ තත්ත්වය ගොඩාක් නරකතට හැරිලායි තිබුණේ. ඒ නිසා එයා ඒ ගමේ ඉන්න කඩයකට ගිහින් උදව් ඉල්ලනවා. මල්ලි මට ගොඩාක් සීතලයි. කරුණා කරලා ඔයා ළඟ මොනවා හරි පොරවණයක් තිබුණොත් මට දෙන්න. මං වැස්සට හොඳටම තෙමුණා. මට දැන් ගොඩක් සීතලයි. මට කිසි දෙයක් නිකන් දෙන්න බෑ. පින්නට බඩු දෙන්න බෑනේ. සල්ලි දුන්නොත් තමයි බඩු දෙන්න පුළුවන්. අනේ දරුවෝ මට ටිකක් උදව් කරන්න. මේ වයසේ මං කොහේ ගිහින් සල්ලි අරගෙන එන්නද? මට ටිකක් කරුණාව දක්වන්න. ඒත් ඒ මුදලාලි සුනිල්ගේ අම්මා කතා කරන එක කනටවත් ගත්තේ නැහැ. ඉතින් ටික වෙලාවකට පස්සේ සුනිල්ගේ අම්මට ගොඩාක් බඩගිනි දැනුණා. ඊට පස්සේ එයා හෝටලයක් ළඟට ගියා. මල්ලි මට බඩගිනි. මට කන්න මොනවා හරි දෙන්න. මං දවස් දෙකක්ම බඩගින්නේ ඉන්නේ. කරුණා කරලා මට කන්න මොනවා හරි දෙන්න. දෙවියෝ යාට පිහිට වෙයි. ආච්චි මට අද වෙළඳාම ගොඩක් අඩුයි කියලා මං දුකින් ඉන්නේ. මගේ නොමිලේ කෑම ඉල්ලලා හරියනවද? මුලින්ම මෙතනින් යන්න. මාව නරක මිනිහා කරන්න එපා. අනේ මල්ලි කරුණා කරලා මට මොනවා හරි කන්න දෙන්න. මං දවස් දෙකක්ම කාලා නෑ. වැස්සටත් තෙමුණා. ඒ නිසා සීතල දරා ගන්න බෑ. මට දැන් හිටගෙන ඉන්නත් පණ නෑ. කරුණා කරලා මෙතනින් යන්න. උදේම හිඟමනේ ආවද? අතපය හොඳටනේ තියෙන්නේ. වැඩක් පළක් කරලා සල්ලි හම්බ කරන්න. ජීවිත කාලේ පුරාවටම නිකම්ම ඉඳලා දැන් හිඟමනේ එනවා. ඉතින් ඒක අහලා සුනිල්ගේ අම්මා ගොඩාක් දුකින් එතනින් පිටත් වුණා. එයා සීතලේ වෙවුල ඇවිද්දා. පාරේ කොච්චර මිනිස්සු හිටියත් එයාට උදව් කරන්න කවුරුත්ම හිටියේ නෑ. මල්ලි මට ගොඩක් බඩගිනි. දවස් දෙකක්ම මං කාලා නෑ. ඔයා හොඳටම ඉන්නේ. ඔයාට එච්චර වයසකුත් නෑ. හිඟමනේ යනවට වඩා වැඩක් පළක් කරන්නකෝ. ඔයාට මෙයාව දැක්කම පව් කියලා හිතෙන්නේ නැද්ද? ඔයාලට හිතක් පපුවක් නැද්ද? අනුන්ට උදව් කරන්න බැරි නම් කමක් නැහැ. එයාලගේ හිත රිදවන්න එපා. අපි වයසට ගියාම අපිට මොනව වෙයිද කියලා අපිවත් දන්නේ නැහැ. ඒ නිසා කාගේවත් හිත රිදවන්න එපා. ආච්චි ඉන්න මාත් එක්ක. ඉතින් ඒ මිනිස්සයා සුනිල්ගේ අම්මව එයාගේ ගෙදර එක්කන් ගිහින් කන්න දුන්නා. ඉතින් ඔහොමම ටික දවසක් ගෙවුණා. ඊට පස්සේ කාවවත් විශ්වාස කරලා ජීවත් වෙන එකේ තේරුමක් නැහැ. මං ආපහු මහන්සි වෙලා වැඩ කරලා හම්බ කරන්න පටන් ගන්න ඕන. අපේ මහන්සිය තමයි අපිව රැකගන්නේ. අනිත් අයව විශ්වාස කරලා වැඩක් නැහැ. ඉතින් ඒ විදිහට හිතාගෙන සුනිල්ගේ අම්මා ඒ ගමට කිට්ටුවෙන් තියෙන කැලෑවක් ඇතුළට යනවා. ඒ කැලෑව ඇතුලේ ගස් ගොඩාක් තියෙන එක එයා දකිනවා. අපි මේ කැලෑවේ තියෙන ගස් කපලා ඒකෙන් ලැබෙන ලී වලින් පොඩි ගෙයක් හදා ගන්න ඕන. ශක්තිමත් දර අරගෙන ඒකෙන් ගෙයක් හදාගමු.
එතකොට තමා අව්වෙනුයි ඇස්සෙනුයි අපිට බේරෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ සුනිල්ගේ අම්මා දර කපලා ඒ ලී වලින් පොඩි ගයක් හදනවා. ඉතින් ඊට පස්සේ සුනිල්ගේ අම්මා එයා හදපු ඒ පොඩි ගෙදර නතර වෙනවා. ඉතින් ඊළඟ දවසේ ලොකු වැස්සක් වහිනවා. ඒකෙන් සුනිල්ගේ අම්මා ඉන්න ගෙදර වහලේ වතුර ටික ටික බේරෙනවා. මේක කොහොමද උනේ? මම මේ ගෙදර හොඳටනේ හැදුවේ. ඒත් වතුර බේරෙනවනේ. කොහොම හරි වතුර බේරෙන එක නවත්තන්න ඕන. නැත්නම් මට මේ ගෙදර ඉන්න බෑ. ඉතින් ඊළඟ දවසේ උදේ සුනිල්ගේ අම්මා කැලේට ගිහින් කොලාතු ටිකක් ගෙනල්ලා එයාගේ ගෙදර වහලේ උඩින් තියලා වතුර බේරෙන තැන් ඔක්කොම වහලා දැම්මා. මට දැන් මේ ගෙදර කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මට මේ ගෙදර හොඳට ජීවත් වෙන්න පුළුවන්. ඉතින් ඊට පහුවදා ගමේ ඉන්න මිනිස්සු සුනිල්ගේ අම්මගේ ගේ දිහා බලලා hina වෙන්න පටන් ගත්තා. එයාලා ඒ ගේ දිහා බලලා විහිළු කරන්නත් පටන් ගත්තා. මේ ආච්චි පිස්සුද මන්දා? කැලෑවෙන් හම්බෙන කොළාතු වලින් ගේ හදලා. මේ වයසේ මෙයාට මොකටද මේ වැඩ? ගෙදරට වෙලා විවේක ගන්න ඕන කාලේ මෙයා මොකටද මේ වගේ වැඩ කරන්නේ? කවුරු මොන දේ කිව්වත් මට මොකද? මං කරන්න ඕන මොනවද කියලා මං දන්නවා. දැන් මට මගේ වැඩ තමා වැදගත්. ඉතින් ඒ විදිහට තමා සුනිල්ගේ අම්මා හිතන්නේ. ටික දවසකට පස්සේ ආපහු ඇස්ස වහින්න පටන් ගත්තා. මෙදා පාර නම් සුනිල්ගේ අම්මගේ ගේ ඇතුළට වතුර පොදක්වත් වැටුනේ නෑ. ඒත් මේ වැස්ස නිසා සුනිල්ගේ තත්ත්වය ගොඩාක් නරක අතට හැරිලා තිබුණේ. අනේ මේ මොන කරදරයක්ද? මේ වැස්ස නවතින පාටක් නෑ. මගේ ව්‍යාපාරේ විනාශ වෙලා යයි. දැනටමත් කඩේ තිබුණු ඔක්කොම දේවල් විනාශ වුණා. මෙහෙමම ගියොත් මගේ තත්ත්වය ගොඩක් නරක අතට හැරෙයි. දුක් වෙන්න එපා. එහෙම දෙයක් වෙන්නේ නෑ. ඉක්මනටම වැස්ස නතර වෙයි. දෙවියන්ව විශ්වාස කරන්න. ඉතින් ඊළඟ දවසේ සුනිල් එයාගේ කඩේට ගියා. එතකොට එයාගේ කඩේ තිබෙන බඩු ඔක්කොම විනාශ වෙලා තිබුණේ. ඒක දැකලා සුනිල් ගොඩාක් දුක් වුණා. මොනවද මේ වෙලා තියෙන්නේ? මම ගොඩක් මහන්සි වෙලා හම්බ කරපු දේවල් මේ වැස්ස නිසා හැමදේම විනාශ වුණා. අපිට දැන් ගොඩක් පාඩුයි. මාලා අපි දැන් මොනවද කරන්නේ? මේ වැස්ස නිසා ඔක්කොම විනාශ වුණා. දෙයියනේ ඇයි අපිට මෙහෙම කරදර කරන්නේ? මහත්තයා දුක් වෙන්න එපා. අපි පරදින්නේ නෑ. අපි ආපහු හම්බ කරමු. අපි ආපහු බඩු අරගෙන විකුණමු. මාලා මං කියන දේ ඔයාලට තේරෙන්නේ නැද්ද? මං ගාව තිබුණු සල්ලි ටිකෙන් තමයි මම මේ බඩු ටික අරගත්තේ. අලුතින් බඩු ගන්න මං ගාව සතයක්වත් නැහැ. එහෙනම් ඔයා ගිහින් අපේ ලොකු මහත්තයාගෙන් ණයට සල්ලි ටිකක් ගන්න. අපි ඒකෙන් අලුත් තොග ගමු. ඒකෙන් ලැබෙන ලාභෙන් අපි ඒ ණය ටික පියවමු. වෙළඳාම හොඳට ගියොත් අපිට කිසිම පාඩුවක් වෙන එකක් නැහැ. ඔයාගේ අදහස හොඳයි. අපිට වෙන කරන්න දෙයක්වත් නැහැ. මං දැම්ම ගිහින් ණයට සල්ලි ටිකක් ඉල්ල ගන්නම්. ඉතින් එහෙම කියලා සුනිල් ලොකු මහත්තයා ළඟට යනවා. මහත්තයා මට ලොකු උදව්වක් ඕන. මොනවද ඕන කියන්න? ගොඩක් කාලෙකට පස්සේ මේ පැත්තේ. මහත්තයා අපේ ගමට වැහපු ලොකු ඇස්ස නිසා මගේ කඩේ තිබුණු බඩු සේරම විනාශ වුණා. දැන් මං ගාව අලුත් තොග ගන්න සල්ලි නැහැ. ඒ නිසා මට ටිකක් සල්ලි දුන්නොත් මං තොග අරන් විකුණලා ඔයාගේ ණය පියවනවා. හරි මං දෙන්නම්. ඒත් වෙලාවට ණය ටික පියවන්න ඕනේ. ඔයා වෙලාවට ණය පියවුවේ නැත්නම් ඔයාගේ ගේ ඊඩමයි මට අයිති වෙනවා. ඉතින් ඒ විදිහට ලොකු මහත්තයා කියනවා. ඒත් සුනිල් කරන්න දෙයක් නැති නිසා ඒකට කැමති වෙලා මුදල් ටික අරගෙන එනවා. ඉතින් ඊට පස්සේ සුනිල් එයාගේ වැඩේ පටන් ගන්නවා. ආපහු ඇස්ස පටන් ගත්ත නිසා සුනිල්ගේ ව්‍යාපාරය ආපහු බිඳ වැටුණා. අනේ දෙවියනේ මොනවද උනේ? මගේ මානසික ඔක්කොම විනාශ වුණා. මගේ අතේ දැන් සතයක්වත් නැහැ. ණය තමයි දවසින් දවස වැඩි වෙන්නේ. මෙහෙම ගියොත් මං කොහොමද මගේ ණය ආපහු පියවන්නේ? ඉතින් ඒ විදිහට හිතාගෙන දුකින් සුනිල් ගෙදර යනවා. මොකද මහත්තයා දුකින් වගේ? අපේ කඩේ තිබුණු බඩු සේරම විනාශ වුණා. කිසිම දෙයක් විකුණ ගන්නත් බැරි වුණා. අපි දැන් ණය සල්ලි කොහොමද පියවන්නේ? අනේ දෙවියනේ මෙහෙම දෙයක් වෙයි කියලා අපි හීනෙකින්වත් හිතුවේ නෑ. මේ ණය අපේ ශේෂතම විනාශ කරයි වගේ. දැන් අපි මොනවද කරන්නේ? අපේ අන්තිම බලාපොරොත්තුවත් ඉවරයි. ටික දවසකට පස්සේ ලොකු මහත්තයා සුනිල්ගේ ගෙදරට ආවා. සුනිල් ඔයා මොනවා කියලාද මගෙන් සල්ලි ගත්තේ? ඔයා ඒ සල්ලි ආපහු දෙන පාටක් නැහැ. ඔයාට දුන්නු කාලයත් ඉවරයි. මගේ සල්ලි මට ආපහු දෙන්න.
නැත්නම් ඔයාගේ ගේ ඊඩමයි මගේ නමට ලියලා දෙන්න. මහත්තයා මට ටිකක් කාලය දෙන්න. මේ වැස්ස නිසා මගේ වෙළඳාම ආපහු පාඩු වුණා. තව ටික කාලයක් දෙන්න. මං මහත්තයාගේ ණය ටික ඔක්කොම පියවනවා. මේ වගේ හේතු කියන්න එපා. මට ඒවා වැඩක් නෑ. මට මගේ සල්ලි ආපහු ඕන. මහත්තයා මට දැන් මුකුත්ම දෙන්න නෑ. මං ගාව තිබුණ හැමදේම මට නැති වුණා. දැන් තියෙන්නේ මගේ ගේ ඊඩමයි විතරයි. මං කොහොමද මහත්තයා ණය පියවන්නේ? සුනිල් ඔයාගේ තත්ත්වය මුළු ගමම දන්නවා. ඔයාගේ ගේ ඊඩමයි මට ලියලා දෙන්න. මම හෙට එද්දී මේ ගේ අස් කරලා තියන්න. ඉතින් එහෙම කියලා ලොකු මහත්තයා එතනින් යනවා. ඒ නිසා සුනිලුයි මාලයි ගොඩාක් දුකින් ඉන්නවා. මේ හැමදේම මං කරපු වැරද්ද. මං අම්මට කරපු වැරදි වලට තමයි මේ කර්මය ගෙවන්නේ. එයා අපිත් එක්ක හිටියා නම් අපිට මෙහෙම දෙයක් වෙන්නේ එකක් නෑ. මං කළෙත් ලොකු වැරද්දක්. මොනවා වුණත් මං අම්මාව එළියට දාපු එක වැරදි. දැන් අපේ අම්මා කොහේ ඉන්නවද දන්නේ නෑ. ඒත් කොහොම හරි අම්මාව හොයා ගන්න ඕන. එයාගෙන් සමාව ඉල්ලන්න ඕන. නැත්නම් දෙවියෝවත් අපිට සමාව දෙන එකක් නෑ. හරි අපි අම්මව කොහොම හරි හොයාගමුකෝ. ඉතින් ඊට පස්සේ සුනිලුයි මාලයි සුනිල්ගේ අම්මව හොයාගෙන ගියා. එතකොට එයාලට ගොඩාක් තිබහක් වගේම බඩගින්නකුත් දැනුණා. ඒත් ඒක ගණන් ගන්නේ නැතිව සුනිල්ගේ අම්මව එයාලා හොයාගෙන ගියා. ඉතින් එයාලා කොහොම හරි සුනිල්ගේ අම්මව හොයාගත්තා. අම්මේ මං කරපු දේ වැරදි. මට සමාව වෙන්න. අම්මට මං කළේ ලොකු වැරද්දක්. අම්මා පිට මම බොරු චෝදනාවක් පැටෙව්වා. අනේ අම්මේ මට සමා වෙන්න අම්මේ. දැන් ඔයාලා දෙන්න මොකටද මෙහෙ ආවේ? මට ඒ ගෙදර ඉන්නවත් දුන්නේ නැහැ. අර මහ වැස්සේ මාව එළියට ඇදලා දැම්මා. කරුණා කරලා මෙතනින් යන්න. අම්මේ අපිට සමා වෙන්න. අපි කළේ ලොකු වැරද්දක්. අපි ඒක පිළිගන්නවා. අම්මා අපිත් එක්කම ඉන්න. එන්න අම්මේ අපහු යමු. හරි දැන් ඔයාලා මොකටද මෙහෙ ආවේ? ඉතින් ඊට පස්සේ සුනිල් එයාගේ අම්මට වෙච්ච හැමදේම කියනවා. හරි මං ඔයාලට සමාව දෙනවා. ඔයාලා දැන් මෙතනින් යන්න. මීට පස්සෙවත් බුද්ධිමත්ව වැඩ කරන්න. වැඩිහිටියන්ට සලකන්න ඉගෙන ගන්න. ඉතින් එදායින් පස්සේ සුනිලු එයාගේ බිරිඳයි එයාලගේ වැරදි තේරුම් අරන් හරි විදියට ජීවත් වුණා. සුනිල්ගේ අම්මා ගමේ ඉන්න අයට උදව් කරමින් එයත් සතුටින් ජීවත් වුණා.